අද නම් මාර හීතලක් අප්පා තියෙන්නේ. පාරේ කවුරුත් ඇත්තෙත් නෑ නේ අප්පා. හීතල. උදාගේ තව බඩු පොඩ්ඩක් තිබුණා නම් තියවා තියවා ගාන. සුපිරි හොඳේ. සල්ලි හරි. සල්ලි සල්ලි නෑ ඌ අද වැඩට යන්නත් බැරි වුණා. සල්ලි නැද්ද? උඹලා කවද්ද බං සල්ලි දීලා බිව්වේ? අතෙන් කාලා අතෙන් බීලා. බලා බලා පාරේ කවුරු හරි එනවද කියලාවත් කීයක් හරි කඩා ගන්න. මේ එකෙක් එනවා. මේ නේ ඩයල් එක. අල්ලගමු අල්ලගමු ඩයල් එක. ඒ කවුද බා අර පිස්සෙක් වගේ ටෝච් එකක් අල්ලන්? මං බා ඔය පොඩි එකා. කොහෙද යන්නේ රෑලා? මේ ගෙදර යනවා ගෙදර යනවා අයියේ ගෙදර යනවා. කීයක් කීයක් 100ක් තියා කීයක්වත් නෑ අයියේ. කීයක් දියන් උඹ දෙන්නවද මං ගන්නද? 100ක් නෑ නෑ අයියේ දෙන්න. ඒ වරු. දියන් මට යන්න දෙනවා අයියේ 100ක්. හැබැයි හැබැයි ඔබට නෑ බෑ. කවුද මුන්? අල්ල 100 100ක් නෑ. 20ක් දීපන් 20ක්. ගයින් ගයින් එළියට ගයින්. 100ක් නෑ නැති කොහොමද දෙන්නේ? මම සාක්කුවට දාන්නද උඹ මට දෙනවා? යන්න දෙන්න අයියේ. උඹ දන්නවනේ? 100ක් නෑ 100ක් නෑ. අබේ 20 20 100ක් නෑ. සුදා සුදා ගැන දන්නවනේ උඹ. ඔව් අහලා තියෙනවා සුදා සුදා අයියා අහලා තියෙනවා සුදා අයියා මම අනේ සුදා අයියා මට යන්න දෙන්න සුදා අයියා. මල්ලි. අනේ අනේ අයියා 100ක් නෑ. උඹ 100ක් දෙනවද මං ගන්නද? 100ක් ඔහොම ඔහොම 100ක් දෙන්න ඔහොම අයියා. ඔහොම 100ක් දෙන්න. උඹ මේ ගමේ ඉන්නවනේ. ඌ ගියා බං. ඌ දිව්වා. ඒක බීලා ඔළුවත් කැක්කුමයි ඌයි. මේ වන්දා වල ජරාව ඔය කවුද බං මූට පෙව්වේ? ලෝට්ලා ඈ. වෙලා වීදුරුවයි මට සිරි. මල්ලි. කොහෙද යන්නේ බිම බලාගෙන ඈ? නංගි මේ රෑ යන්න බය නැද්ද ඔයාට? නංගි තනියම යන්න බය නැද්ද? නංගි මැරෙන්න කලින් නම් බයයි අයියේ. දැන් නම් ගානක්වත් නෑ මට. මල්ලි ලයික් කරන්න. කමෙන්ට් කරන්න හොඳේ. වීඩියෝ එක හොඳයි නම් ෂෙයා කරන්න. අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මතක ඇතුව ටකේ හොල්ලන්න.